ලංකාවේ ක්‍රිකට් කියන්නේ දේවත්වයෙන් අදහන ක්‍රීඩාවක් ජාතික මට්ටමේ ඉඳන්ම ගමේ වෙලෙත් තියෙන්නේ ක්‍රිකට් ඒ තරමටම එම ක්‍රීඩාව අපට සමීපයි ඉතින් ලංකාවේ ජාතික ක්‍රිකට් කණ්ඩායමේ හැමෝගෙම ආදරේ දෙනාගෙන හිටපු අති දක්ෂ ක්‍රීඩකයෙක් තමයි මහේල ජයවර්ධන කියන්නේ 1977 වසරේ මේ මස 27 වන දින උපන් මහේලගේ සම්පූර්ණ නම දෙනගමගේ ප්‍රබත් මහේලද සිල්වා ජයවර්ධනයි මහේලට මේ වන විට වයස අවුරුදු 44ක් වෙනවා හැමෝම මහේලට ආදරයට කියන්නේ මයියා කියලා දකුණත් පිටිකරුවෙකු ලෙස ජාතික කණ්ඩායමකට එක් වුණ මහේල දකුණත් මද වේග පන්දු යවන්නේ කුදවනවා මහේල ජයවර්ධන කියන්නේ සමාජ ක්‍රියාකාරිකේ නමුත් මහේල ඒවා ප්‍රසිද්ධ කරන්නේ නැහැ මහේල ජයවර්ධන විවාහ වෙන්නේ 2005 වසරේදී ඒ ක්‍රිස්ටිනා මල්ලිකා සිරිසේන සමගයි. ඇය සංචාරක උපදේශක වරියක ලෙස කාලයක් කටයුතු කළා. වසර ගණනාවක් සාර්ථක පවුල් ජීවිතයක් ගත කළ ඔවුන් දෙදෙනා පසුව දික් කසාද වෙනවා. ඒකට හේතුව වන්නේ කලක් තිස්සේ පැවති ක්‍රිස්ටිනා මල්ලිකාගේ අණියක් පෙමක් අතටම හසු වීමයි ක්‍රිස්ටිනාට සහ මහේලට දාව දියණියක සිටිනවා. එම දියණියගේ අයිතිය හිමිනී තිබෙන්නේ ක්‍රිස්ටිනාට බවයි අපට දැනගන්න ලැබුණේ. මේ වගේ අලුත් තොරතුරු හැමදාම දැන ගැනීමට අපගේ විස්තරේ channel එක සමග එකතු වන්න.